අලුත් අවුරුද්දෙන් පස්සේ අරගෙන එන පළවෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ වෙනකොට මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අලුත් අවුරුද්දෙන් පස්සේ ගේන පළවෙනි වීඩියෝ එකෙන්ම මම හිතුවා Esports ටූර්නමන්ට් එකක් ගැන ඔයාලට විස්තර ටිකක් කියන්න ඕනේ කියලා. මොකද Esports වලට ඉන්ට්‍රස්ටිං අය ගොඩක් මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්නවා. ඒ වගේම තමයි ඒ අතර අපිට දක්ෂ ප්ලේයර්ස්ලා පවා බලා ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ දක්ෂ ප්ලේයර්ස්ලාට දැන් හැකියාව තියෙනවා ටීම් එකක් විදිහට එකතු වෙලා ලංකාවේ තියෙන දැවැන්ත Esport ටූර්නමන්ට් එකකට සෙල්ලම් කරලා prizes win කරන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් අන්න ඒ දේවල් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ Esport ටූර්නමන්ට් එක කියලා. ඒ වගේම මේක ඕගනයිස් කරන්නේ කවුද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් MasterTech YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ. දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවට notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ social media Facebook Instagram TikTok අනිවාර්යයෙන්ම follow එකක් දාලා like එකක් දාලා තියාගන්න. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි බලමු මොකක්ද මේ Esports ටූර්නමන්ට් එක. ඒ වගේම මේකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ? ඒ වගේම කවුද මේක ඕගනයිස් කරන්නේ? ඒ වගේම මොන විදිහේ කට්ටියට විතරද මේකට සහභාගී වෙන්න පුළුවන් කියලා. ඔයත් වගේ බිස්නස් එකට කෝපරේට් ඊමේල් සිස්ටම් එකක් හොයන ගමන් ඉන්නේ. එහෙනම් තවත් හිත ඉන්නේ නැතුව දැම්ම කතා කරන්න TechCat ස්ටුඩියෝ එකට. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ ආයතන ගණනාවක විශ්වාසය දිනු TechCat ස්ටුඩියෝ වෙදී දැන් ඔබට විශ්වාසදායී සේවාවක් ලබා ගන්න. දැන් මම තන්න 077 933 3270. ඉතින් ඇත්තරම Esport ටූර්නමන්ට් එකක් කියපු ගමන් ඔයාලට මොකද්ද හිතෙන්නේ? ඒ වගේම ඔයාලට මොකද්ද මතක් වෙන්නේ? මොන වගේ ගේම්ස්ද සෙල්ලම් කරන්න තියෙන්නේ කියලා ඔයාලට මතක් වෙන්නේ? ඔයාලා හිතුවා හරියටම හරි වෙන ටූර්නමන්ට් වල වගේම මේ ටූර්නමන්ට් එකෙත් ඔයාලට සෙල්ලම් කරන්න තියෙන්නේ PUBG Mobile සහ Call of Duty Mobile කියන ගේම්ස් දෙක. ඉතින් මේ වෙනකොට ලංකාවේ විශාල ප්‍රමාණයක් සෙල්ලම් කරන ඉතාමත් දැවැන්ත ගේම් දෙකක් විදිහට අපිට මේ දෙක සලකන්න පුළුවන්. ඒ වගේම තමයි ලෝකේ ඕන තරම් Esport ටූර්නමන්ට්ස් තියෙනවා මේ වගේ ගේම්ස් ප්ලේ කරලා වින් කරන්න පුළුවන්. ඉතින් ලංකාවේ මේක පැවැත්වෙන්නේ දෙවෙනි වතාවට. මේක තමයි UVA E Battle Gaming Tournament එක. ඉතින් මේක සංවිධානය වෙන්නේ ශ්‍රී ලංකාවේ වවල්ලස්ස විශ්වවිද්‍යාලයේ Engineering Technology Degree Program එකේ ඉන්න ස්ටුඩන්ට්ස්ලා විසින්. ඉතින් ඒ වගේම තමයි මේක පැවැත්වෙන්නේ දෙවෙනි වරට. ඒ කියන්නේ ගිය අවුරුද්දේ මේගොල්ලෝ මේ විදිහටම යුනිවර්සිටි එක ඇතුලේ ඉන්න ටීම්ස් 45ක් එකතු කරගෙන මේ ගේම් එක මේ විදිහටම කරලා තියෙනවා. හැබැයි අද වෙනකොට එහෙමත් නැත්නම් අවුරුද්දක් පස්සේ මේක දෙවෙනි වතාවට පවත්වනකොට මේගොල්ලෝ මේක මුළු ලංකාවටම ස්ප්‍රෙඩ් කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඒ කියන්නේ ඔයාලා ඕනම යුනිවර්සිටි එකක ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට පුළුවන් UVA E Battle e-gaming ටූර්නමන්ට් එකට සෙල්ලම් කරන්න PUBG Mobile හරි Call of Duty Mobile හරි කියන ස්ට්‍රීම්ස් දෙකෙන් එකකට ඔයාලට සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. මොකද ඔයාලට මේ දෙකටම එකපාර සෙල්ලම් කරන්න බෑ. අනිවාර්යයෙන්ම දෙකෙන් එකකට විතරයි ඔයාලට පාටිසිපේට් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ මේකේ තියෙන එක ප්‍රධාන තරඟ නීතියක් තමයි ඔයාලා මේ ටූර්නමන්ට් එකට සෙල්ලම් කරන්න ඕනේ නම් ඔයාලට සිද්ධ වෙනවා ඔයාලා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් කියන එක ඔප්පු කරන්න. ඉතින් ඒකට අවශ්‍ය වෙන්නේ ඇත්තටම UGC approved university එකක student card එකක් හරි student code එකක් හරි විතරයි. ඉතින් ඔයාලට පුළුවන් ඒ ටික සම්පූර්ණ කරලා තියෙනවා නම් 4 දෙනෙක්ගෙන් සමන්විත ටීම් එකක් හදාගෙන UVA E Battle ටූර්නමන්ට් එකට සෙල්ලම් කරලා prizes win කරන්න වගේම place එකක් දිනා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මං හිතනවා මේ වෙනකොට ඔයාලට මේ තරඟයේ ස්වභාවය ගැන යම්කිසි අදහසක් ඇති කියලා. ඉතින් දැන් ඔයාලා කල්පනා කර ඉන්නව ඇත්තේ කවදද මේක පටන් ගන්න කියලා. ඇත්තටම කිව්වොත් එහෙම මේක මේගොල්ලෝ පටන් ගන්න නියමිත කරලා තියෙන්නේ මේ අවුරුද්දේ ජූලි මාසේ පළවෙනි සතියේ. ඉතින් මේ වෙනකොට registration open කියලා තමයි මට නම් ආරංචිය ලැබුණේ. ඉතින් ඔයාලටත් register වෙන්න ඕනේ නම් මේ game එකට. එහෙමත් නැත්නම් ඔයත් university student කෙනෙක් නම් UGC approved university එකක student card එකක් තියෙන student කෙනෙක් නම් ඔයාලට පුළුවන් මම මේ description එකේ දාලා තියෙන form එක fill කරලා අදාළ පුංචි registration fee එක ගෙවලා ඔයාලට මේ තරඟයට ඇතුල් වෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට තරඟෙන් දිනන්න හැකියාව හම්බුනොත් එහෙම ඔයාලට හැකියාව තියෙනවා මේ UVA E Battle Gaming Tournament එකේ first prize එක වගේම second prize එකක් දිනා ගන්න. ඒ කියන්නේ මේගොල්ලෝ ගිය පාර තේරුවේ places දෙකයි. හැබැයි මේ පාර places 4කට වැඩි ප්‍රමාණයක් තෝරනවා කියලා තමයි මට දැනගන්න පුළුවන්කම ලැබුණේ. ඉතින් ඇත්තටම ඔයාලත් කැමති නම් මේකට සහභාගී වෙන්න මම පල්ලෙහා දාලා තියෙන numbers කීපයක්ම ඒ numbers වලින් කැමති එකකට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි registration form එකේ link එකකුත් මම දාලා තියෙනවා. ඒ form එකේ link එකෙන් ගිහිල්ලා registration එකත් complete කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අදාළ
රෙජිස්ට්‍රේෂන් ෆී එක ගෙව්වට පස්සේ ඔයාලට පුළුවන් මේ තරඟයට සහභාගී වෙන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕන ප්‍රධානම දෙයක් තමයි මේකේ ෆන්ඩ් රයිසින් පාර්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේකට කන්ට්‍රිබියුට් කරන්න ආසාවක් තියෙනවා නම් ඔයාලට මේක සම්බන්ධ වෙන්න ආසාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේගොල්ලෝ විසින් print කරන jersey, hoodies, ඒ වගේම t-shirts, ඒ වගේම බෑන්ඩ්ස් මේ වගේ හැම දෙයක්ම මේගොල්ලන්ගේ පේජස් වලින් එහෙමත් නැත්නම් කන්ටැක්ට් නම්බර්ස් හරහා මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒව නම් පර්චේස් කරන්න පුළුවන්කම ලැබෙන්නේ මේ UVA E Battle tournament එක පටන් ගත්තට පස්සේ. ඉතින් ඇත්තටම ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාලයක ඉන්න නංගිලා මල්ලිලා ටිකක් එකතු වෙලා කරන ලස්සන ටූර්නමන්ට් එකක් තමයි මේක. ඉතින් ඔයාලත් UGC approved university එකක ස්ටුඩන්ට් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේකට සම්බන්ධ වෙන්න. ඔයාලා ප්ලේ කරන ගේම් එක මොකක් වුණත් ගැටලුවක් නැහැ. අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. මොකද මේ වගේ ටූර්නමන්ට් එකකට ඔයාලා සම්බන්ධ වෙන එකත් ගොඩක් වටිනවා කියන එක තමයි මගේ අදහස වෙන්නේ. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් සම්බන්ධ වෙන්න. කැමති කෙනෙක්ට පුළුවන් වැඩි විස්තර සඳහා පල්ලෙහා තියෙන නම්බර්ස් කීපයකින් එකකට කතා කරලා විස්තර දැනගන්න. ඒ වගේම තමයි මේ ටූර්නමන්ට් එක පටන් ගත්තට පස්සේ මේක ලයිව් ස්ට්‍රීම් කරන්න මේගොල්ලෝ හිතාගෙන ඉන්නේ Facebook සහ YouTube කියන platforms දෙකේ. ඉතින් ඔයාලත් මේ වෙනකොට YouTube එකෙන් නම් මේ වීඩියෝ එක බලන්නේ. ඔයාලට පුළුවන් මම පල්ලෙහා දාලා තියෙන description එකෙන් ඒගොල්ලන්ගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම page එකට like එකක් දාලා තියාගන්න. ඉතින් ඔයාලා ඒ විදිහට subscribe කරලා like කරලා තියාගත්තොත් ඔයාලටත් පුළුවන් ඒගොල්ලෝ game එක live දෙන වෙලාවට ලස්සනට බලාගෙන ඉන්න. ඒ වගේම තමයි ඔයාලා participate කරනවා නම් ඔයාලගේ යාළුවන්ට ඒ live link එක යවන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පාර්ටිසිපේට් කරන්න ඕන ගේම් එකක් UVA E Battle e-gaming tournament එක. ඉතින් මං හිතනවා මේක ගැන ප්‍රශ්න ගැටලු මුකුත් නැතුව ඇති කියලා. හැබැයි ඔයාලට මොකක් මාරි ප්‍රශ්න ගැටලුවක් තියෙනවා නම් registration එක සම්බන්ධයෙන්, prices සම්බන්ධයෙන්, එහෙමත් නැත්නම් first place, second place, third place මේවා ඕනම දෙයක් සම්බන්ධයෙන් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පල්ලෙහා දාලා තියෙන numbers කීපයකින් එකකට කතා කරන්න. කතා කරලා ඔයාලගේ ප්‍රශ්න ටික clarify කරගන්න. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ Facebook pages, YouTube channels අනිවාර්යයෙන්ම subscribe කරලා like කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලට මගෙන් මොන හරි දැනගන්න ඕන නම් මේක සම්බන්ධයෙන් අනිවාර්යයෙන් පහලින් comment එකක් දාන්න. මම ලෑස්ති ඒ comments වලට reply එකක් විදිහට ඔයාලට උත්තර ලබා දෙන්න. එහෙනම් මං හිතනවා මේක ගැන ප්‍රශ්න ගැටලු දැන් නැතුව ඇති. ඒ වගේම මොකද්ද මේකේ තියෙන විස්තරය කියන එක ගැන හොඳ idea එකක් ඔයාලට මේ වෙනකොට ඇති කියලා. එහෙනම් මාස්ටර් ටෙක්වත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.